අයිබෝන් සුබ දවසක් කියලා අපි ගන්නවා. අදත් ඔයාලා මේ තුලා ඉන්නේ SL Tips YouTube channel එකෙන් ගෙන අලුත් මේ වීඩියෝ එකක් එක්ක. ඉතින් ටික දවසකින් වීඩියෝ එකක් ගේනත් බැරුණා. ඉතින් අද අරන් ගලා තිනවා ඔයාලට තවත් අලුත්ම වීඩියෝ එකක්. ඔයාලා thumbnail එක දකින්න නැති කිසිම ආයෝජනයක් රිෆරල් කෙනෙක් නැතුව රුපියල් 2000ට වඩා හොයපු හොඳම ඇප්ලිකේෂන් එකක් ගැන තමයි අද කියලා දෙන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගැන ගේන දෙවෙනි වීඩියෝ එකේ ඉතින් මේකේ withdraw proof වීඩියෝ එකක් සමග live withdraw එකක් මම මේ ඇප්ලිකේෂන් එක හරහා කරනවා. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එකේ පළවෙනි වීඩියෝ එක මීට කලින් ගෙනල්ලා තියෙනවා. මම ඒක ඔයාලට වීඩියෝ එකේ කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එකේ මම රුපියල් 2000ට වඩා හොයපු proof සමග තියෙනවා කියලා කිව්වා. ඉතින් එතන ගියොත් 2000ට වඩා 2500 2600ක් විතර මේ ඇප්ලිකේෂන් එක හරහා earn කරන්න පුළුවන්. ඉතින් අන්තිමට ගත්ත earning එකත් මම withdraw කරලා පෙන්නනවා live bank එකටම මේ වීඩියෝ එක හරහා live withdrawal එක සමග ඉතින් වීඩියෝ එකත් දිගටම එකතු වෙලා කියලාත් මතක් කරනවා. ඒ වගේම වීඩියෝ යන කලින් පුංචි මතක් කිරීමක් කරන්න කැමතිව තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් අපට පුළුවන් දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙලා මේ වගේ e-money content බලන්න. ඉතින් අපි හැමදාමත් මේ වගේ අලුත්ම e-money content ගෙන ඉතින් ඔයාලා cryptocurrency උපයන විදිය සහ ඔයාලට කෙලින්ම e-money හොයන විදියත් අපේ channel එක හරහා බලන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න මේ වගේ videos miss නොකර බලන්න. අපි එන යන් අද වීඩියෝ එකට. හරි මම දැන් ඉන්නේ මගේ PayPal එකේ. ඉතින් ඔයාලා වෙනවා මගේ PayPal එකේ 1.97ක් USD ඩොලර්ස් තියෙනවා මේ විදි balance එකේදී. මේ payment එක e-app payment එකයි. ඉතින් latestම payment එක මේක මේ application එක හරහා ගත්ත. ඉතින් මේ application එක තමයි SMS Profit කියන application එක. ඉතින් මේ විදි මේ application මම අවුරුද්දකට ලඟ වෙන්නම use කරලා තියෙනවා. මේ විදි මම withdrawals 6කට විතර අරගෙන තියෙනවා. ඉතින් එක දිගට පාවිච්චි නොකරත් ඉතින් ඔයාලා මේක කිසි කරන්න කිසිම දෙයක් නැහැ. මම මේකේ වීඩියෝ එකත් ඔයාලට මම මගේ වීඩියෝ කමෙන්ට් සෙක්ෂන් එකේ සහ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ පළවෙනි වීඩියෝ ලින්ක් එකක් දාලා තියෙනවා. මම මුලින් පෙන්නන්නම් මේ වීඩියෝ එක මොකක්ද කියලා. මම මේ SMS Profit වීඩියෝ එකේ ගෙන පළවෙනි වීඩියෝ මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා මම මෙතන ගෙනල්ලා දෙන වීඩියෝ දවස් 7න් ඩොලර් දෙකක් හොයමු කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. මීට මාස 9කට කලින් ගෙනා වීඩියෝ. ඉතින් මේ ඒලාම මේක වැඩ කරන පටන් ගත්ත කට්ටිය මේ withdrawals 6කට වඩා දාලා තියෙනවා. ඉතින් මේක රෙජිස්ටර් වෙද්දි අපිට 0.5 ඩොලර් බෝනස් එකක් හම්බ වෙනවා. නමුත් දැන් අලුත් අප්ඩේට් එක කොහොම හම්බ වෙනවද දන්නේ නැහැ. ඉතින් නමුත් පොඩි වෙනස්කම් තියෙන පුළුවන් අලුත් අප්ඩේට් සමග. නමුත් මේ සයිට් එකේ මේ ඇප්ලිකේෂන් එකේ වැඩ කරන විදිය ඔයාලා මේ වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් මේකේ මම ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ. මීට මාස 9කට කලින් ගෙනාව වීඩියෝ එකක්. හරි මම මුලින් ඔයගොල්ලෝ proof පෙන්වන්න ඉතින් මම මෙතන PayPal එකේ activity කියන තැනට ගිහින් මගේ all transactions වලට ගිහින් පෙන්වන්නම්. මට ආපු payments ඉතින් මම මගේ PayPal එකෙන් ආපු payments ඔක්කොම මම පෙන්වන්නම්. මෙන්න මේක ඉතින් මේ තියෙන e-ආපු payment ඉතින් මයි පළවෙනිදා ඉතින් ඔයාලා පෙන්වන අද date එක මයි දෙවෙනිදා e-ආපු payment එක $2.3ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් fee එක 0.4ක් කැපිලා මට 1.97ක amount එක ඇවිල්ලා තියෙනවා. මම දැන් ඔක්කොම ආපු payments ටික පෙන්වලා ඉන්නම්. හරි ඔයාලට පේනවා මම දැන් මගේ payments ඔක්කොම මෙතනින් select කරගත්තා. ඉතින් මෙතන මගේ පළවෙනි payment එක තමයි payment ජුලි 20 මේ site application එක හරහා ආපු payment එක. ඉතින් මේ ජුලි 20 payment එක තමයි මම හිතන්නේ මම වීඩියෝ දාපු දවස්වලම ගත්ත පළවෙනි payment එක. ඉතින් ඊට පස්සේ ඔයාලට වෙන අගෝස්තු 2 payment එකක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා සැප්තැම්බර් 30 payment එකක්. ඒ වගේම නොවැම්බර් 15ක් තියෙනවා. ඊට පස්සේ ජනවාරි 16 payment සහ අන්තිම payment එක. ඒ කියන්නේ ඊයේ දවසේ මයි පළවෙනිදා. ඉතින් මේ withdrawals තියෙන මගේ bank card එකට කෙලින්ම ගත්ත withdrawals PayPal account එක හරහා. ඉතින් මම ඔයාලට PayPal account එකක් නැත්තම් ඒ පිළිබඳ වීඩියෝත් මම කරලා තියෙනවා. මගේ channel එක හරහා ඉතින් ඔයාලට පුළුවන් ඒක බලලා PayPal account එක හරියටම දාගන්න අලුත්ම update අනුව. ඉතින් එහෙම තමයි මේකේ payments මම 6ක් කරලා තියෙනවා. ඉතින් මෙතන අපිට $2.37ක් එනවා. ඉතින් ඩොලර්ස් ආසන්න වශයෙන් $2 දෙකක් එනවා. ඉතින් 1.97ක් වෙනවා. 0.4ක් කැපෙනවා fee එකට. ඉතින් මෙතන අපි $2 ගාන ගත්තොත් මම payments 6ක් කරන් තියෙනවා. ඉතින් payments ඒ කියන්නේ US dollars 12ක්. ඉතින් මේ විදිහ US dollars 12ක් කියන්නේ රුපියල් 4200 ගාණක්. ඉතින් මම මේ වීඩියෝ එක ඉතින් අර දවස්වල මම exchange කරනකොට මට රුපියල් 2000ක් වගේ තමයි ආවේ. ඉතින් නමුත් දැන් අන්තිමට තියෙන $1.97 මම අද withdraw කරනකොට $1.97ක් කියන්නේ මේ වෙද්දි 690ක් 600ක් විතර. ඉතින් මේකේ PayPal එකෙන් exchange rate අනුව මේක රුපියල් 600ක් වගේ amount එක තමයි එන්නේ. ඉතින් 690ක් වෙන්නේ නැහැ PayPal exchange rate එක. ඉතින් එතන ගොත් මේ site එක හරහා රුපියල් 4000ක් විතර කිසිම වැඩක් නොකර නිකම්ම ෆෝන් එකේ ඇප්ලිකේෂන් එක රන් වෙලා තියෙද්දි earn කරලා තියෙන්නේ. එතන කිව්වොත් කීයක් වුණත් ඒ වගේ earn කරන්න පුළුවන් තියෙනවා නම් ලොකු දෙයක්. මොකද අපිට කිසිම referral income එකක් කිසිම මහන්සි වෙන දෙයක් නෑ. ඇප්ලිකේෂන් එක install කරන data ටික විතරයි යන්නේ. ඉතින් අපි බලමු මේ ඇප්ලිකේෂන් එකේ මම තවත් proof දෙනවා. ඉතින් live withdraw එකත් මේ වීඩියෝ මැද්දේ කියලා දෙනවා. ඔයාලා live withdraw එකක් දාලා මම පෙන්නනවා මගේ bank account එකටම.
හරි මේ විදිහට මම ඉන්නේ මගේ මොබයිල් ෆෝන් ඉන්ටර්ෆේස් එකේ. ඉතින් ඔයාලට පේනවා මගේ කරන්ට් බැලන්ස් එක 0. ඉතින් තාම අපිට මේකේ amount එක ඇඩ් වෙලා නැහැ. ඉතින් මේකේ ඇත්තම සරලව කිව්වොත් මම ඔයාලට පොඩි හැඳින්වීමක් කරනවා. මේකේ ඔයාලට SIM card එක ඇඩ් කරලා ඔයාලගේ ෆෝන් එකට SMS එනකොට මේගොල්ලෝ 0.2 ගානේ ඩොලර්ස් කියවලා. ඉතින් SIM card දෙකම ඇඩ් කරලා පුළුවන් ෆෝන් එකේ. ඉතින් මෙතන කරන්ට් බැලන්ස් එක 0. ඉතින් මෙතන උඩ රන් වෙනවා පේනවා ඔයාලට. මෙන්න මෙතන service working my current balance is $0 කියලා තියෙනවා. මම මෙතන account කියන section එකකින් පෙන්නන්නම්. ඊට පස්සේ මම මෙතන payout history එකට යන්න. ඉතින් payout history එකේ මේ application එකේ ගිය payouts ටික පේනවා. ඉතින් ඔයාලට පේනවා අර වගේම ජූලි 2 අගෝස්තු 1 සැප්තැම්බර් 30 ඒ වගේම අන්තිම payment එක මයි 1 වෙනිදා උදේ 10 ගානට උඩ. ඉතින් මෙතන payments 6ක් තියෙනවා. ඩොලර් 2 ගාන 6ක් ඩොලර්ස් 12ක් විතර. ඉතින් කිව්වා වගේ රුපියල් 4000ට වැඩි amount එකක් දැන් වෙනකන් ඒ ඩොලර්ස් ටික තියාගත්තා. ඒ exchange rate අනුව රුපියල් 2000ක්. ඉතින් මම ඒකයි හරියම විස්තරය ඔයාලට thumbnail එකේ දාලා තිබ්බේ. ඉතින් payments 6ක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට තව proof ඕන නැහැ කියලා මම හිතනවා. මම දැන් live video එකක් කරලා බලමු මේ site එක හරහා මගේ bank account එකටම. හරි ඔයාලට මම දැන් PayPal එකේ main home page එකේ ඉතින් මම මෙතන US dollars 1.9ක් තියෙනවා. ඉතින් මම bank card ඔක්කොම link කරලා තියෙන ඉතින් ඔයාලට PayPal account එක හදන වීඩියෝ එකක් බලන්න පුළුවන් මගේ channel එක හරහා ගෙන ආපු. ඉතින් මෙතන US dollars 1.9ක් තියෙනවා. ඉතින් මම transfer money කියලා select කරගන්නවා. transfer money select කරලා මෙතන අපේ option දෙකක් ඒ select කරගන්න. මෙතන standard එක හරහා තමයි අපි මේක transfer කරගන්න අපේ bank එකට. ඉතින් මගේ amount එක පේනවා. ඉතින් මම next දීලා මගේ amount එක type කරනවා. ඉතින් full amount එක දීලා next කියන button එක click කරගන්නවා. ඉතින් ඒ වෙලෙම සාමාන්‍යයෙන් bank account එකට එනවා අපේ amount එක රුපියල් 600.76ක් විතර තමයි පෙන්නන්නේ. ඉතින් PayPal exchange rate ඉතින් මේගොල්ලෝ exchange rate එක තමයි 1 USD equal රුපියල් 330ක් විදිහට තමයි මේගොල්ලෝ exchange rate යන්නේ. ඉතින් රුපියල් 20ක් විතර හරි ගන්නට වඩා අඩුයි. 351 තමයි හරි exchange rate එක ගන්න. ඉතින් PayPal එකත් එක්ක යනකොට මේ exchange rate තමයි අපිට යන්නේ. ඉතින් fee එකත් රුපියල් 50ක් විතර කැපෙනවා. ඉතින් ඔයාලට මම recommend කරන්නේ පොඩි ගණන් මේ රුපියල් 600 වගේ ගණන් එකපාරට withdraw කරන්න. ඉතින් ඔයාලට log ගණන් එකතු වුණාම withdraw කරාම fee අඩුවෙන් යන්න පුළුවන්. මම මේ වීඩියෝ එක ඔයාලට withdraw proof ඕන හින්දා තමයි ඩොලර්ස් 1.97ක් වගේ පොඩි ගණනක් withdraw කරලා පෙන්නන. ඉතින් මම දැන් transfer RS 600ක් now කියලා බටන් එක click කරගන්නවා. අබ්බලු මේ click කරගෙන අපේ amount එක අපේ bank එකට එයිද කියලා. හරිද ඒක කරුවහම අපි transfer මෙච්චරක් කියලා පෙන්නනවා. ඉතින් අපේ estimate arrive 1 to 3 days කියලා තියෙනවා. ඉතින් සාමාන්‍ය මෙච්චර යන්නේ ඒ වෙලෙම ටික වෙලාවක විනාඩි කිහිපයකින් අපේ amount එකට අපේ account එකට සල්ලි වැටෙන්න ඕනේ. ඉතින් අපි බලමු. මම මේ done කියන බටන් එක click කරගන්නවා. හරි මම මගේ withdrawal එක දැම්මා. ඉතින් ඔයාලට මට පෙන්වන්න විදියක් නැහැ මගේ bank account එකේ app එක හරහා. මොකද security details ඉඳ screen record එකට capture වෙන්නේ නැහැ bank account එකේ application එක ඇතුලේ තියෙන දේවල්. ඉතින් මේ වෙද්දි මගේ bank account එකට 600ක රුපියල් 600ක amount එක ඇවිල්ලා තියෙනවා. ඉතින් නමුත් තාම hold එකේ තියෙන්නේ. වීඩියෝ කරන අතරතුරදී ඒක hold එකේ අයින් වුණ ගාම අයින් වුණොත් ඔයාලට පෙන්වන්න පුළුවන් proof එක. ඉතින් මෙතනින් ඔයාලට මම proof එක ඔයාලට පෙන්නවා withdraw to debit card රුපියල් 600ක් completed කියලා. ඉතින් මේදි මගේ bank account එකට සල්ලි ටික ඇවිල්ලා තියෙන්නේ. ඒත් ඒක hold එකේ තියෙන. ඉතින් ටික වෙලා hold එකේ තිබිලා තමයි අපේ main balance එක add වෙන්නේ. ඉතින් වීඩියෝ කරන අතරතුරදී ඒක ආවොත් ඔයාලට මට ඒ ගාම පෙන්වන්න පුළුවන්. ඉතින් කොහොම හරි එහෙම තමයි මේක live withdraw දාන්න. ඉතින් ඔයාලට මම හිතනවා මේ live withdraw එකෙන් ඔයාලට මේ application එක ගැන තේරුණා කියලා. මේක හරියට payment ගෙවන application එකක් කියලා. ඉතින් හරි ඔයාලට වෙලා මට email එකකුත් ආවා මගේ mail එකට. ඉතින් your transfer successful කියලා. ඉතින් මේක දැන් ආවා. ඉතින් තව ටික වෙලාවකින් අපේ balance එක hold එකෙන් අයින් වෙලා අපේ main balance එක add වෙනවා. ඉතින් PayPal එකෙන් සාර්ථකව අපේ withdrawal එක හරියට ගිහින් කියලා දැන් message එක ආවා. ඉතින් එහෙම තමයි මේකේ දැන් ඔයාලට පේනවා live withdraw එකත් මම ඔකට පෙන්නුවා live withdraw එකක් දාලා. හරි ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරුවා ඔයාලට මෙන්න මේ SMS profit application එකට හරහා earn කරන්න කොහොමද කියලා. ඉතින් මම මේ SMS profit application එකේ වීඩියෝ එක පළවෙනි වීඩියෝ එක ඔයාලට මම පෙන්නුවා මාස 9කට කලින් ගෙනාව වීඩියෝ එකක්. ඒ වීඩියෝ එක මම දාලා තියෙනවා description එකේ pin comment description එකේ link එක විදියට. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් මේ site එක හරහා වැඩි විස්තර දැනගන්න. ඉතින් ඔයාලට පුළුවන් කිසි මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝස් දිගට ගෙන ඉන්න channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ කම්මෙන්ට් තුරු ඔබට සුබ දවසක්.